පුරලා ගියොත් එහෙම. පාගල පීරිසියක්ද? නෑ මම හිතුවා ප්ලේන් එක. පීරිසියක්ද කියලා කියන්න බෑ. අයියෝ අර පීරිසියක් පා වුණා ඊයේ නෑ පනවන කියලා. පිගානක් වගේ. ඈ? පිටසක්වල යානයක්ද? රොටියක් වගේ රොටියක් වගේ එකක්. හොරුමෙට්ටු ටිකක් ඒ දන්නේ නෑ නේ. රොටියක් හැදුවා. නෑ නිකන් ඒක මේ බොරුවට දැන් මේක Facebook එකේ දැම්මා නම් ඇති. ඇති ඇති ඔව්. ඔව් අම්මා කියලා ඇවිල්ලා. යානයක්. මොඩ තමයි Facebook එකේ. අන්න කුරුමිට්ටේ බහින. වහින අර වහින. ඉන්නවා ඉන්නවා ඉන්නවා. අනේ මට අර එකෙක් ඔළුව දැම්මා. ආයි ෆෝන් එක නෑ. අර එකෙක් ඔළුව දානවා අර ටීවී එක නම් අපේ මේ හෙට ඒ ටීවී එකේ ලස්සන ඇඳුම් ටිකක් ඇඳලා කට්ටිය. බලන්න. ආ අන්න රංජන අයියව දාගෙන ගියා.